Hello hello The Epic Shop අපේ චැනල් එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් උත්සව සමයත් එක්කම අපි බලමු අපේ ස්ටෝර් එකට අලුතෙන් ඇඩ් වෙලා තියෙන අයිටම් ටික මොනවද කියලා. මුලින්ම තියෙනවා මෙන්න මේ ඩිෂ් වොෂ් පම්ප් එක. ඉතින් මේක කිචන් එකට හරිම යූස්ෆුල් අයිටම් එකක්. මෙන්න මේ වගේ කොටස් තුනකට තමයි එන්නේ. මෙන්න මේ සුදු පැහැති කොටසට තමයි අපි ඩිෂ් වොෂ් ටික ෆිල් කරන්න ඕනේ. මිලිලීටර් 385ක කැපැසිටි එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට පම්ප් එක සෙට් කරලා ඊට පස්සේ ප්ලේට් එකක් වගේ තියෙන කොටස තමයි උඩින්ම ෆික්ස් කරගන්නේ. ඒකේ මැද පුංචි සිදුරු කිහිපයක් තියෙනවා. ඉතින් ඒකෙන් තමයි ඩිෂ් වොෂ් ටික ස්පොන්ජ් එකට එන්නේ. ඉතින් ස්පොන්ජ් එක තියලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් පුෂ් කරාම ස්පොන්ජ් එකට ඩිෂ් වොෂ් ටික එනවා. රුපියල් 550ක මුදලකට ඔයාලට පුළුවන් මෙන්න මේ ඩිෂ් වොෂ් පම්ප් එක අපේ ස්ටෝර් එකෙන් මිලදී ගන්න. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ මිනි ෆුඩ් ප්‍රොසෙසර් එක. මේකත් ඇත්තටම හරිම යූස්ෆුල් අයිටම් එකක්, ක්වොලිටි අයිටම් එකක්. රීචාර්ජ් කරලා ඔයාලට යූස් කරන්නත් පුළුවන්. ඉතින් ට්‍රැවල් කරන අයට නම් මේක හරිම ප්‍රයෝජනවත්. මෙන්න මෙතන මෝටර් සහිත කොටසේ තියෙන තැනින් තමයි ඔයාලට චාර්ජ් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ පුංචි කේබල් එකක් හම්බ වෙනවා. දැති සහිත කොටස වෙනම තියෙනවා. මේ යට තියෙන ක්ලියර් කලර් එකකින් වගේ තියෙන ප්ලාස්ටික් එක ෆුඩ් ග්‍රේඩ් ක්වොලිටි එකකින් තියෙන හරිම ක්වොලිටි ප්ලාස්ටික් එකකින් තමයි මේක හැදිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ෆික්ස් කරගෙන මේ උඩ තියෙන මෝටර් එක පොඩ්ඩක් පුෂ් කරාම මෙන්න මේ ඔයාලට පේන විදිහට දැති ටික කැරකෙනවා. ඉතින් ගොඩක් හෙවි ෆුඩ්ස් මේකට දාලා චොප් කරගන්න බෑ. ජින්ජර්, ගාලික් ඒ වගේ ටිකක් හෙවි ගතියෙන් අඩු ඒවා තමයි මේකට දාලා අපිට චොප් කරගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ 6 pieces lid set එක. මේකත් හරිම ප්‍රයෝජනවත් වෙන අයිටම් එකක් ඉතින් අපේ ගෘහණියන්ට. ඉතින් මේක අපිට පුළුවන් මෙන්න මේ විදිහට 6 pieces ටික එන්නේ sizes 6කින්. මේ වගේ පොඩිම එක ඊට පස්සේ sizes ටික ලොකු වෙන විදිහට තමයි එන්නේ. ඉතින් මේක අර ගොඩක්ම ස්ට්‍රෙච් වෙන්නේ නෑ. මේක සිලිකන් ලිඩ් එකක්. ගොඩක්ම ස්ට්‍රෙච් වෙන්නේ නෑ. මේකත් ෆුඩ් ග්‍රේඩ් ක්වොලිටි එකට තමයි හදලා තියෙන්නේ. සාමාන්‍ය ප්‍රමාණයකට පොඩි ස්ට්‍රෙච් ගතියක් තියෙනවා. අපිට ඉතින් අර බෝල් එකක් එහෙම සීල් කරගන්න පුළුවන් විදිහට. රුපියල් 500ක මුදලකට ඔයාලට පුළුවන් මෙන්න මේ ලිඩ් සෙට් එක අපේ ස්ටෝර් එකෙන් මිලදී ගන්න. 077 108 35 13 කියන අපේ WhatsApp එකේ කැටලොග් එකේ මේ අයිටම් වල විස්තර මිල ගණන් හැම දෙයක්ම අපි අප්ඩේට් කරලායි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ සිලිකන් බාත් බ්‍රෂ් එක. ඒකත් ඉතින් පොඩි අයට වගේම විතරක් නෙමෙයි ටිකක් වැඩිහිටි අයට උනත් මේක හරිම ප්‍රයෝජනවත්. මේකේ තියෙන මේ අර සිලිකන් කෙළි හින්දා හමට කිසිම හානිකර ගතියක් ඇති වෙන්නේ නෑ. උඩ තියෙන මේ ලිඩ් එක ගලවලා ඒකට බොඩි වොෂ් ෆිල් කරලා මේ විදිහට ආයෙ සීල් කරලා ගත්තාම මෙන්න මේ කෙඳි සහිත කොටසේ තියෙන පුංචි සිදුරු වලින් තමයි බොඩි වොෂ් ටික එන්නේ. රුපියල් 500ක මුදලකට ඔයාලට පුළුවන් මෙන්න මේ බාත් බ්‍රෂ් එකත් අපෙන් මිලදී ගන්න. ඊට පස්සේ තියෙනවා හැංගර් එකක්. ඉතින් මේක ටිකක් ලොකු හැංගර් එකක්. මෙන්න මේ විදිහට තමයි එන්නේ ඒක. ඉතින් පොඩි ඉඩ කඩක් තියෙන කෙනෙකුට නම් මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මෙන්න මේ විදිහට මේ හුක් එක වෙනම එන්නේ. මෙන්න මේ විදිහට හුක් එක අපි මෙතනට රඳවගෙන තමන් කැමති විදිහකට මෙන්න මේ වගේ දිග අතට ඒ වගේ වැලක එල්ලෙන විදිහකට වුණත් මේක රඳව ගන්න පුළුවන්. ඊට පස්සේ අර මෙතන ඔයාලට පේනව නේද හෝල් 9ක් තියෙනවා. ඉතින් ඒ හෝල් වලට තව හැංගර්ස් ටිකක් එල්ලගෙන තමන්ගේ රෙදි ටික වියලා ගැනීමේ පහසුකමක් තියෙනවා. රුපියල් 400ක මුදලකට ඔයාලට පුළුවන් මෙන්න මේ හැංගර් එකත් අපෙන් මිලදී ගන්න. ඉතින් එහෙනම් තවත් ප්‍රයෝජනවත් වෙන ලස්සන අයිටම් ටිකක් අරගෙන ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ගිහින් එන්නම්. සතුටින් පරිස්සමෙන් ඉන්න.